කරනවා ඊට පස්සේ custom install windows only කියන පස්සේ ඔයාලට මෙතන සාමාන්‍යයෙන් පෙන්වන්න ඕනේ වාගේ ලැප් එක ඇතුලේ තියෙන hard disk ටික. ඒ වුණාට මේකේ දැන් පෙන්වන්නේ නැහැ. පළවෙනියටම තියෙන මේකත් double click කරන්න. ඊට පස්සේ එන folders ටික double click කරලා පස්සේ මේ අන්තිමට තියෙන vmd කියලා folder එක. අන්න ඒ folder එක select කරලා okay කරන්න. right ඔයාලට මෙන්න මේ වගේ options දෙකක් තියෙනවා. මේකේ පළවෙනි එක select කරලා ඔයාලට next කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට auto මේකේ hard disk ටික search කරන්න ගන්නවා. වාගේ PC එකේ performance එක අනුව එතනට පොඩි වෙලාවක් යනවා. මේක ඉවසන් ඉන්න. right ඔන්න අපේ ප්‍රශ්නේ විසඳ. hello welcome back සමනස්. එහෙනම් අද අලුත් ටෙක් ටිප් එකක් අරන් ආවා. මේකේ මම ඔයගොල්ලෝට කියලා දෙන්නේ ඔයගොල්ලෝ Windows 10 හරි 11 හරි install කරනකොට ඔයාගේ hard disk drive පෙන්වන්නේ නැති issue එකක් තියෙනවා නම් ඒක කොහොමද හදාගන්නේ කියලා. මේක ගොඩක් දුරට වෙන්නේ ඔයා දැන් use කරන්නේ Intel 11 Gen හරි 12 Gen හරි ඉතින් එහා processor එකක් එක්ක පාවිච්චි කරන computer එකක් නම් තමයි. මේකට හේතුව ඇවිල්ලා Intel 11 Gen සහ එතනින් එහා ඔක්කොම processors use කරන අලුත් technology එකක් Intel volume management devices කියලා. මෙන්න මේ technology එකෙන් optimize කරනවා storage device වල data processing effectiveness එක සහ power consumption එක. මෙන්න මේක හින්දා තමයි ඔයගොල්ලන්ට Windows 10 හෝ 11 boot කරද්දී පළවෙනි පාරට ඔයාලගේ hard disk drive ටික පෙන්වන්නේ නැත්තේ. මේක ඇවිල්ලා එක්තරා විදිහකට බැලුවොත් ඔයාගේ data protect කරන්න හදලා තියෙන ටෙක්නොලොජි එකක් සහ ඔයාගේ hard disk සහ ඔයාගේ power එක ඉතුරු කරන්න. ඒත් ඔයා Windows 10 සහ Windows 11 install කරන ඔය computer එකට ඔයාට Intel Rapid Storage Technology IRST drive එක install කරගන්න ඕනේ. අන්න ඒක කරන්නේ කොහොමද කියලා තමයි මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. right මේ ඔක්කොටම කලින් අපි දැන් download කරගන්න ඕනේ මේ Intel Rapid Storage Technology driver pack එක. මෙන්න මේක download කරගන්න මෙන්න මේ website එකට එන්න ඕනේ Intel ලගේ. මේ website එකේ link එකේ පල්ලෙහා මගේ description එකේ දාලා ඇති. මේකේ මෙන්න මෙතන මේ download setup rstexe කියන file එක click කරලා download කරගන්න. ඒක MB 14ක් විතර වෙන්නේ. මේක ඔයා save කරගන්න ඔයාගේ Windows bootable drive එක ඇතුළට. මගේ Windows bootable drive එක ඇවිල්ලා D එකකින්ද මම D එක ඇතුලේ තියෙන මගේ pen එකක් තියෙන්නේ 32GB. ඒ pen එකට මම මේක save කරගන්නවා. හරි අපි එහෙනම් බලමු මේක save කරගත්තට පස්සේ ඊළඟට කරන steps ටික. හරි මේක තමයි මම අද ඔයගොල්ලන්ට තෝරාගත්ත මගේ Intel 11 Gen processor එකක් තියෙන lap එක. මම මේවට පෙන්නන්නේ මේකේ processor 11 Gen. හරි අපි දැන් එහෙනම් මේ lap එක restart කරලා මුලින්ම බලමු මේකට නිකම්ම bootable USB drive එකක් ගහලා OS එක format කරන්න පුළුවන්ද කියලා. මම මේ PC එක restart කරනවා දැන්. මේකට මම මගේ bootable pen drive එක plug කරලා තියෙන්නේ. මම කෙලිම boot menu එකෙන් on කරලා පෙන්නන්නම්. right මෙන්න මෙතන මේ මම මේක next කරන්න. මේක පොඩ්ඩක් clear නෑ. මට capture කරගන්න බැරුණා capture card එකේ. එතන install now ගියාට පස්සේ එනවා වාගේ setup එක Windows 11 install කරන්න. right මෙන්න මෙතන accept කරලා මම next කරනවා. ඊට පස්සේ custom install windows only කියන පස්සේ ඔයාලට මෙතන සාමාන්‍යයෙන් පෙන්වන්න ඕනේ වාගේ lap එක ඇතුලේ තියෙන hard disk ටික. ඒ වුණාට මේකේ දැන් පෙන්වන්නේ නැහැ. ඔයාලට පේනවා ඇති. මම මේක ඕනනම් අර අපේ CMD කිනුත් disk part එකනුත් කරලා පෙන්වන්නම්. ඔයාලට disk පෙන්වන්නේ නැහැ. ඒත් shift එකයි F10 එකයි ඔබලා right මෙතන මම දැන් disk part කියලා type කරලා type කරන්න disk part කියලා ඊට පස්සේ disk කියලා මම type කරන්න. සාමාන්‍ය මේක type කරලා පස්සේ ආගේ hard disk එකේ තියෙන ඔක්කොම disk ටික පෙන්නන්න ඕනේ. මගේ උනට මේ pen එක install කරලා තියෙන pen එක විතරයි පෙන්නන්නේ. වෙන කිසිම hard disk එකක් පෙන්නන්නේ නැහැ. ඒ අර මං කිව්ව version එක තමයි. හරි අපි දැන් බලමු කොහොමද මේක install කරගන්න කියලා. අපි ඉස්සෙල්ලා download කරගත්ත setup එක මගේ pen එක ඇතුලේ තියෙනවා. මෙන්න මේක තමයි මගේ pen එක මේ D drive එක. මේකේ මේ ඉතින් setup rst කියලා තියෙනවා පල්ලෙහාම. ඒක තමයි මගේ download කරගත්ත setup file එක. දැන් මට ඕනේ මේක extract කරගන්න. මේක extract කරගන්න අපිට command prompt එකෙන් තමයි extract කරගන්න පුළුවන්. CMD එක on කරගන්නවා වගේ
ඊට පස්සේ වාට වෙනවා මේ පෙන්න එකයිලා D drive එක හින්දා D එක ඇතුළට යන්න ඕනේ. ඊට පස්සේ පොඩි එක්ස්ට්‍රැක්ෂන් කෝඩ් එකක් තියෙනවා. ඒක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන්නේ. ඒ කෝඩ් එක මම කොපි පේස්ට් කරගත්තත් හරි. ඒක කරලා ඉවරලා එන්ටර් කරාට පස්සේ ඒක ටයිප් කරලා එන්ටර් කරාට පස්සේ කෙලින්ම මේ සෙටප් එක එක්ස්ට්‍රැක්ට් වෙනවා. ඩබල් ක්ලික් කරාටවත් මොනාත්ම කරාට වෙන එක්ස්ට්‍රැක්ට් වෙන්නේ නැහැ මේක. මේ ක්‍රමෙන් විතරයි මේක එක්ස්ට්‍රැක්ට් කරන්න පුළුවන්. රයිට් මේක එක්ස්ට්‍රැක්ට් කරන්න මම දැන් D එක ඇතුළට එන්න ඕනේ. මම D ටයිප් කරලා ඩබල් ඩොට් තියලා එන්ටර් කරාට පස්සේ අපේ drive එක ඇතුළට යනවා command prompt එකකින් D එක ඇතුළට. ඊට පස්සේ මම මෙන්න මේ කෝඩ් එක තමයි ටයිප් කරලා එන්ටර් කරන්නේ. ඊට පස්සේ මෙතනට මේ එන alert එක yes කරන්න. මේකේ ඒ command එක ඔයාලට මම දාලා තියෙනවා description එකේ. රයිට් දැන් අපේ එක්ස්ට්‍රැක්ට් වෙලා ඉවරයි. අපි බලමු කොහොමද ඒක එක්ස්ට්‍රැක්ට් වෙලා තියෙන්නේ කියලා. මෙන්න මෙතන මේ setup rst extracted කියලා ෆෝල්ඩර් එකක් තියෙනවා මේ පෙන් එක ඇතුලේ. ඔයාලට පේනවා ඇති. රයිට් අන්නේ පෙන් එක ඒ පෙන් එක ඇතුලේ තියෙන ෆෝල්ඩර් එක ඇතුලට යන්න. ඒකේ මේ Windows 10 64 කියන එක කොපි කරලා ඔයා ගේන්න ඕනේ ඔයාගේ USB drive එක ඇතුලට. ගෙනල්ලා මෙතනින් paste කරන්න. paste කරලා අනිත් ෆෝල්ඩර් එක ඔයා delete කරත් හරි. රයිට් මම දැන් මෙන්න මේක delete කරගන්නවා. රයිට් ඒක delete කරා. දැන් අපිට තියෙන්නේ අපහු PC එක restart කරලා bootable කරගන්න, يعني bootable pen drive එක on කරගන්න. Windows level load කරගන්න boot කරන්න. දැන් මම මේක restart කරනවා. රයිට් ඔන්න මම ආයේ මගේ ෆෝන් එකට ආවා. දැන් ඔන්න PC එක restart වෙනවා. දැන් මම මෙතනින් boot menu එකට ගිහිල්ලා මගේ pen drive එක select කරගන්න. මගේ pen drive එක මේ Kingston pen එකක් තියෙන්නේ. මේක select කරගත්තා. දැන් normal Windows on වෙනවා. රයිට් මෙන්න මෙතන ඉඳලා ආයි normal setup එක next කරලා යන්න තියෙන්නේ. මෙතනින් next කරා මම මේ ටික pass කරගෙන යනවා. රයිට් ඔන්න මෙතනට ආවා. ඔයාලට පේනවා දැන් කිසිම drive එකක් නැහැ. මේකේ load drive ඇවිල්ලා. මෙන්න මෙතන මේ load drive කියලා තියෙනවා එකක්. ඒක වල on කරගන්න. ඊට පස්සේ මෙතනින් browse යන්න. browse කියලා පස්සේ මෙතන ඔයාගේ pen එක තියෙනවා. ඔයාගේ pen එක select කරලා pen එක ඇතුළට එන්න. ඒකේ අර අපි select කරගත්ත Windows folder එක double click කරන්න. ඒකේ මේ පළවෙනියටම තියෙන මේකත් double click කරන්න. ඊට පස්සේ එන folders ටික double click කරලා පස්සේ මේ අන්තිමට තියෙන VMD කියලා folder එක. අන්න ඒ folder එක select කරලා okay කරන්න. right ඔයාලට මෙන්න මේ වගේ options දෙකක් තියෙනවා. මේකේ පළවෙනි එක select කරලා ඔයාලට next කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට auto මේකේ hard disk එක search කරන්න ගන්නවා. වාගේ PC එකේ performance එක අනුව එතනට පොඩි වෙලාවක් යනවා. මේක ඉවසන් ඉන්න. right ඔන්න අපේ ප්‍රශ්නේ විසඳුණා. මෙතන දැන් වාගේ ලැප් එකේ තියෙන ඔක්කොම hard disk ටික පේනවා. මෙන්න මේ right ඔය විදිහට තමයි අපි මේ ප්‍රශ්නේ විසඳගන්නේ. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක useful වෙන්නේ නැති කියලා. ඔයාලට මේ වීඩියෝ එක useful වුණා නම් like එකක් දාන්න. ඒ වගේම ඔයා මගේ channel එකට අලුත් නම් subscribe කරන් යන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි ඉස්සරහදී හම්බ වෙමු.